to my channel. ඉතින් gorgeous lady මගේ YouTube channel එකට ඔයගොල්ලෝ හැමෝම ගොඩාක් ආදරෙන් පිළිගන්නවා. තාම my channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරන්න. එහා පැත්තේ තියෙන bell icon එක අමතක නොකර click කරලා ලස්සන වෙන්න මාත් එක්ක එකතු වෙන්න. ඉතින් වෙනදා වගේම ඔයාලට වැදගත් වෙන වටින කිනි වීඩියෝ එකක් තමයි අරගෙන ආවේ. වීඩියෝ එකට ගිහිල්ලා බලමු අද වීඩියෝ එක මොකක් වෙයිද කියලා. ඉතින් ගොඩ දෙනෙකුට තියෙන ගැටලුවක් තමයි නිවැරදිව කොහොමද face shaving එකක් කරගන්න කියලා. ඉතින් ඒ වගේම තමයි ගොඩ දෙනෙකුට මේ face shaving පිළිබඳ බොහෝ ගැටලු ටිකක් තියෙනවා. ඉතින් මම හිතුවා මේ ගැටලු ටිකත් විසඳ ගන්න අතරේදී face shaving එක නිවැරදිව කරගන්න කොහොමද කියලා ඔයගොල්ලොත් එක්ක බෙදා ගන්න. ගොඩ දෙනෙක් අහන දෙයක් තමයි face shaving එකක් කොහොමද කරන්න කියලා. ඒක මම face shaving එක කරද්දී ඔයගලන්ට පෙන්නන්න. ඒ වගේම තව අය අහන දෙයක් තමයි face shaving එකකට මොන වගේ රේසර් එකක්ද පාවිච්චි කරන්න කියලා. ඇත්තටම face shaving එකක් කරගන්න අපි භාවිතා කරන්නේ face රේසර් එකක්. එහෙම නැත්නම් ඔයාලා නූල භාවිතා කරලා threading එක කරගන්න දන්න කෙනෙක් නම් ඔයාලට නූල ආධාරයෙන් ඔයාගේ face එකේ තියෙන අනවශ්‍ය රෝම ඉවත් කරගන්න පුළුවන්. එහෙම නැත්නම් face රේසර් එකක් තමයි මේකට idealම දේ. එහෙම නැත්නම් ඔයගොල්ලෝ සැලොන් එකකට ගිහිල්ලා හරි එහෙම නැත්නම් වැක්ස් එකක් භාවිතා කරලා හරි තමයි ඔයගොල්ලෝ මේ face shaving එක කරගන්න ඕනේ. හැබැයි ඉතින් හැම දිනකටම කරගන්න පුළුවන් විදියට හැම දිනකටම ලේසි විදියට ගෙදරදීම face shaving එකක් කරගන්නවා නම් නූල භාවිතා කරන්නේ නැතුව ඊළඟ ලේසි දේ තමයි face razor එකක් භාවිතා කිරීම. එහෙනම් අපි බලමු මොන වගේ razor එකක්ද අපි මේකට භාවිතා කරන්න කියලා. ඉතින් මේ තියන්නේ අපි භාවිතා කරන face razor එක. ඉතින් මේ face razor එක ඔයාලට ඕනම cosmetic shop එකකින් ගන්න පුළුවන්. එහෙම නැත්නම් අපේ මේ WhatsApp number එකට message එකක් දැම්මොත් gorgeous beauty හරහත් මිලදී ගැනීමේ හැකියාව දෙනවා. ඉතින් මේ තියන්නේ face razor එක. ඉතින් මේ face razor එක තියන්නේ face shaving වලටම විතරයි. ඉතින් ඒක නිසා මේ razor එක හරියාකාරව භාවිතා කරොත් ඔන්න ඔයාලට face shaving වලදී ඇති වෙන ගොඩාක් ගැටලු මග හරව ගන්න පුළුවන්. ඊළඟට ගොඩ දෙනෙක් අහන ප්‍රශ්නයක් තමයි face shaving එකකින් පස්සේ ඇයි මූණේ කුරුලෑ තත්ත්වයක් නැති වෙන්නේ? එහෙම නැත්නම් මුජ්ජ සැරව බිබිලි වගේ එන්නේ කියලා. ඉතින් මේ දේ ඇති වෙන්නේ face shaving එකක් නිවැරදිව කරේ නැත්තම්. ඒ වගේම තමයි ඔයාට සංවේදී සමක් තියෙනවා නම් සමහර විට මේ තත්ත්වය ඇති වෙන්න පුළුවන්. ඉතින් සංවේදී සමකට අපි ගොඩාක් වෙලාවට කියනවා මූණ රිලැක්ස් එකේ තියන්න මේ වගේ දේවල් කරන්න එපා කියලා. ඉතින් ඒක නිසා ඔයා sensitive skin එකක් තියෙන කෙනෙක් නම් පොඩ්ඩක් මේ දේවල් වලින් ඈත් වෙලා ඉන්න. ඊළඟට ගොඩ දෙනෙක් අහන දෙයක් තමයි face shaving එකක් කරලා ඉවරුණාට පස්සේ තිබුණට වඩා වැඩිපුර face එකේ රෝම වර්ධනය වෙනවාද කියලා. ඇත්තටම ඒක හරිම බොරු දෙයක්. ඒක මිත්‍යාවක්. ඉතින් කොයිම වෙලාවකත් තිබුණට වඩා වැඩි ප්‍රමාණයකින් මූණේ රෝම ඇති වෙන්නේ නැහැ. ඉතින් ඒක නිසා අපි නිතරම face shaving එකක් කරද්දි උනත් අපේ රෝමයන් එහෙම වර්ධනය වීමක් ඇති වෙලා නැහැ. මොකද පෞද්ගලිකව මම face shaving කරන නිසා මම දන්නවා ඇත්තට මේක මිත්‍යාවක් කියලා. එහෙම දෙයක් වෙන්නේ නැහැ. තවත් දෙනෙක් අහන දෙයක් තමයි face shaving එකක් කරන්න කලින් මොන වගේ steps ටිකක්ද කරන්න ඕනි කියලා. පළවෙනිම දේ තමයි ඔයාගේ දෑත් හොඳින් පිරිසිදු කරගන්න එක. ඊළඟට තියෙනවා ඔයාගේ face එක face wash එකක් ආධාරයෙන් හොඳින් පිරිසිදු කරගන්න එක. කුණු දොවිලි හොඳින් ඉවත් කරගත්තු මුහුණට තමයි අපි face shaving එකක් කරන්න ඕනේ. ඊළඟට තමයි ඔයා මෙන් ගන්න face razor එක කලින් පාර යූස් කරලා තියෙන face razor එකක් නම් නැවත හොඳින් ටිෂු එකක් ආධාරයෙන් පිරිසිදු කරලා ගන්න ඕනේ. එහෙම නැත්නම් ඇල්කොහොල් ආධාරයෙන් යන්තමට පිහදාලා ගන්න ඕනේ. ඔඩි කොලොන් වලින් උනත් පොඩක් පිහදාලා ගත්තට කමක් නැහැ. ඉතින් මේ විදියට පිහදාලා ක්ලීන් කරලා තමයි ගන්න ඕනේ. ඊළඟට face එක face wash එකකින් wash කරලා ඔයාගේ face razor එකත් ක්ලීන් කරගත්තට පස්සේ අපි භාවිතා කරන්නේ aloe gel. ඉතින් ඊළඟට කොට දෙනෙක් අහන දෙයක් තමයි මේ face shaving එක කොයි වගේ අඩද කරන්න පුළුවන් කියලා. ඇත්තටම මේ face shaving එකක් කරන්නේ අපේ මුහුණේ තියෙන අනවශ්‍ය රෝම ඉවත් කරගන්න. මේ අනවශ්‍ය රෝම ඉවත් කරගත්තට පස්සේ අපේ මුහුණ තියනටත් වඩා ටිකක් එළිය වැටෙනවා. ඒ වගේම තමයි මුහුණ හරිම දිස්නේ ස්වභාවයක් ගන්නවා. glass skin එකකට කැමති අයට මේ face shaving එකෙන් පස්සේ ඔයාගේ මුහුණ දිලිසෙන ස්වභාවයක් ඇති වෙනවා. ඉතින් ඒක නිසා මේ face shaving එක කරාට පස්සේ මේ වගේ benefits තමයි අපිට ලැබෙන්නේ. මේ තියෙන්නේ මගේ face razor එක ඔයගොල්ලෝ දැක්කා. ඉතින් මේ තියෙන්නේ අද මම භාවිතා කරන Dr. Rachel aloe vera gel එක. ඉතින් මේ original Dr. Rachel aloe vera gel එක. එතකොට Dr. Rachel vitamin C soothing gel එක, Dr. Rachel rose gel එක වගේම Dr. Rachel අනිකුත් products හැමදේම අපේ මේ WhatsApp number එකට කතා කරොත් gorgeous beauty හරහා ඔයාලට මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මම කරන්නේ මේ aloe gel එක අරගෙන
මේ විදිහට ෆේස් එකට ඇප්ලයි කරගන්න එක. අපේ ඇලෝ ජෙල් එක අරගෙන අපේ ෆුල් ෆේස් එකටම ඇප්ලයි කරගන්න එක. වැඩි ප්‍රමාණයක් අපි අපේ ෆේස් එකේ ඇලෝ ජෙල් ඇප්ලයි කරගන්න ඕනේ. එතකොට රේසර් කරන එකේදී අපේ ෆේස් එකට ගොඩාක් හානියක් නොවි අපිට මේ ෆේස් ෂේවින් එක කරගන්න පුළුවන්. දැන් මම මේ විදිහට ඩොක්ටර් රාෂෙල් ඇලෝවෙරා ජෙල් එක ඇප්ලයි කරා. අපි දැන් බලමු කොහොමද නිවැරදිව රේසර් එක භාවිතා කරලා ෂේවින් එක කරගන්නේ කියලා. ඉතින් ඔයගලන්ට ගොඩාක් හොඳට පේන්න ඕන ඉඳ මම ගොඩාක් කැමරාවට ලං වෙලා මේ විදිහට පාවිච්චි කරන හැටි පෙන්නන්න. ඉතින් මේ විදිහට රේසර් එක අරගන්න ඕනේ. අපි රේසර් එක කොයිම වෙලාවකත් මේ වගේ මුහුණට කෙලින් තියන්නේ නැහැ. පොඩක් ඇන්ගල් කරලා තමයි අපි ෂේවින් එක කරගන්න ඕනේ. ඔයගලන්ට පේනවා ඇති කියලා හිතනවා. මොකද ෆේස් එක ඩැමේජ් වෙන්න පුළුවන්. අපි අර කිව්වත් වගේ පුංචි බිබිලි වගේ තත්ත්වයක් නැති වෙන්න පුළුවන්. අර වැරදි විදිහට ෂේවින් කරොත් ඒක නිසා හරියටම රේසර් එක අල්ල ගන්න පුරුදු වෙන්න ඊළඟට ඒ දේවල් කරන්න. මුලින්ම මම නල්ලෙන් පටන් ගන්න කරන හැටි දැන් අපි බලමු. මේ වගේ හැම ඇදීමකට ලක් කරලා තමයි ඇන්ගල් කරලා අපේ අනවශ්‍ය රෝම මේ විදිහට පහළට ඉවත් කරගන්න. මුහුණට දැනෙන නොදැනෙන ගානට තමයි අපි මේක කරගන්න ඕනේ. ඔයාලට පේනවා ඇති. ඉතින් හරියටම ඕගොල්ලෝ බලා ගන්න කොහොමද මේක කරන්න කියලා. මොකද ගොඩක් අය මේ රේසර් එක භාවිත කරද්දී සමහර තැන්වල කොණ්ඩේ ලස්සනට පිහිටලා තියෙන තැන්වලත් කොණ්ඩේ ඉවත් කරගනිමින් මේ ෂේවින් එක සිද්ධ කරගන්න. ඒක කොයි වෙලාවකවත් කරන්න එපා. ඉතින් හරියාකාරව ෂේප් කරගන්න. එතකොට මුහුණට වෙනත් පෙනුමක් ලැබෙන්නේ නැහැ ෂේවින් එක ඉවර වෙනකොට. මම කොහොමද මගේ ෆේස් ෂේවින් එක කරගත්තේ කියලා නිවැරදි ආකාරයෙන්. ඉතින් ඒ වගේම තමයි ඔයගොල්ලන්ට කියන්න ඕනේ ගොඩක් මගේ ෆේස් එකේ අනවශ්‍ය රෝම තිබ්බේ නැහැ. මොකද මම මාසෙකට සැරයක් මේ විදිහට ෆේස් ෂේවින් එකක් කරගන්නවා. එතකොට අපේ අනවශ්‍ය රෝම ගොඩාක් දුරට එන එකත් අඩු කරගන්න පුළුවන්. හැබැයි මේ විදිහට රෝම අයින් කරන එකත් ඇත්තටම බැලුවොත් මොකද අපිට හිරු එළියෙන් ගොඩාක් සමට වෙන හානිය අවම කරගන්න තමයි අපිට ස්වභාවයෙන්ම මේ රෝම පිහිටලා තියෙන. ඉතින් රූපලාවන්‍යදී අපි මේ විදිහට ෆේස් එකේ අනවශ්‍ය රෝම ඉවත් කරගන්න එකක් ස්කින් එක හොඳ ක්ලියර් කරගන්න. දෙවෙනි කාරණාව තමයි මනමාලියෙක් වෙන්න ඉන්නවා නම් ෆේෂියල් එකක්. එතකොට මේකප් එක ලස්සනට කරගන්න. ඉතින් ගෙදර ඉන්න කෙනෙක් නම් ඔන්න මාස කිහිපයකට වතාවකට වගේ ෆේස් ෂේවින් එකක් කරනවා නම් තමයි මම නම් කැමති පෞද්ගලිකවම. ඉතින් මේ විදිහට තමයි අපි ෆේස් ෂේවින් එක කරගත්තේ. ඉතින් ෆේස් ෂේවින් එකේදී වෙනවා කියන දේවල් ගොඩක් දුරට අඩු කරගන්න පුළුවන් උනේ කොහොමද කියලා මම ඔයගලන්ට කියලා දුන්නා. දැන් මම හොඳටම ෆේස් එක මේ විදිහට ටිෂු එකක් ආධාරයෙන් ඉවත් කරගන්නවා. ඉතින් මේ විදිහට ඉවත් කරගත්තට පස්සේ ඔයගලන්ට පුළුවන් ෆුල් ෆේස් එකටම අයිස් කැට ආධාරයෙන් හොඳට ටෝන් කරගන්න. නැත්නම් අර පුළුවන් වගේ ටෝන් එක ඇප්ලයි කරන්න. මෙතනදී මම කරන්නේ මගේ ඇලෝ ජෙල් එක නැවත වරක් ඇප්ලයි කරන එක. එකටම ඇප්ලයි කරලා මම ෆේස් එකේ මේ විදිහටම වේලෙන්න ඉඩ අරිනවා. ඉතින් මේ විදිහට තමයි ඇප්ලයි කරගන්නේ. ඉතින් ඔන්න ඔයගොල්ලෝ දැන් දැක්ක කොහොමද ෆේස් ෂේවින් එකක් හරියාකාරව කරගන්නේ. ෆේස් ෂේවින් එකක් කරාට පස්සේ ඔයගොල්ලන්ට ඇති වෙනවා කියපු ගැටලු කොහොමද අපි මගහරව ගන්න මොන විදිහට අපි ෆේස් රේසර් එකක් භාවිතා කරන්නේ කියලා. ඉතින් වීඩියෝ එක ගොඩාක් ආසාවෙන් අරඹන්න ඇති කියලා හිතනවා. වීඩියෝ එකට කැමති වුණා නම් අනිවාර්යයෙන්ම like කරන්න, comment කරන්න, share කරන්න, channel එක තාම subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරන්න. ලස්සන වෙන්න මාත් එක්ක එකතු වෙන්නේ. තවත් මේ වගේ වටින කියන ලස්සන වීඩියෝ එකක් ඔයගොල්ලන්ට අරගෙන එනකම් අදට ගිහින් එන්න. ඔයගොල්ලෝ හැම දෙනෙකුටම සුබ දවසක් සතුටින් පරිස්සමින් ඉන්න හැම දෙනෙකුටම ජය වේවා. bye.